සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් ඔන්න අද තියෙනවා e-money සම්බන්ධව සුපිරි වීඩියෝ එකක්. ඉතින් ඔයා ඉතින් දවසට පැය භාගයක් එහෙම නැත්නම් ඔයා සාමාන්‍යයෙන් ගොඩක් වෙලාවට මොබයිල් එකේ ඉන්න කෙනෙක් නම් ඉතින් ඔයාලට මොබයිල් එකේ පොඩි වෙලාවක් පාවිච්චි කරලා මුදල් උපයන්න පුළුවන්. හරි ඉතින් මුදල් උපයන්න ගොඩක් ක්‍රම තියෙනවා මොබයිල් එකකින්. ඉතින් අද ගැන තියෙන්නේ වෙනස්ම ක්‍රමයක්. ඉතින් හරි ඉස්සෙල්ලාම ඔයා මේ description එකේ දාලා තියෙන link එකේ මෙන්න මේ website එකට එන්න ඕනේ. ඔයාලට මෙන්න මේ website එකට ආවම ඔයාගේ website එක මෙන්න මේ විදිහට බලා ගන්න හම්බෙනවා. රයිට් ඊට පස්සේ ඔයා මේක කරන්න මේ වෙබ්සයිට් එකේ ඔයාලා බලා ගන්න හම්බ වෙනවා මේක ඔයාලා මේකේ ෆ්‍රී ක්‍රියේට් කරන්න පුළුවන් account එකක්. හරි මම මේ විදිහට account එක ක්‍රියේට් කරනවා. ඔයාලා මේ විදිහට උඩින් user name එකක් දෙන්න පුළුවන්. ඔයා කැමති user name එකක් ඔයාලා දීලා ඊට පස්සේ ඔයා කැමති user name එකක් දෙන්න ඔයාගේ නම එක්ක මොකක් හරි එකක් දීලා සමහරවිට ඔයාලා අංකයක් මොකක් හරි දෙන්න වෙයි. හරි ඊට පස්සේ ඔයාගේ email එක අනිවාර්යෙන් හරියටම email එක දෙන්න ඕනේ. email එක දීලා password එකක් දීලා ඔයාගේ account එක ක්‍රියේට් කරගන්න හරියටම. හරි ඉතින් මෙන්න මේ විදිහට I'm not robot කියන එක උඩ ටික් එකක් දාමු. ඔයාට මෙන්න මේ විදිහට ඔයා දාලා එකක් තෝරලා දෙන්න. ඉතින් රයිට් මේ විදිහට මම මේ crossover කියන්නේ මේ පාර පනිනවා. රයිට් ඕකේ මෙන්න මේ විදිහට දුන්නාට පස්සේ මේ විදිහට අපේ account එක create කරගන්නවා. හරි ඊට පස්සේ යාලා කියනවා අපේ email address එකෙන් confirm කරගන්න කියලා. ඉතින් මම දුන්නේ email address එකට මම මේ විදිහට යනවා. right මම මේ විදිහට දුන්නේ email එක මේ තියෙන්නේ. මම මේක confirm කරනවා. right verify කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට අපිට පෙන්නනවා අපේ account එක. දැන් මම ඉතින් continue කරනවා verify කරලා තියෙන account එක. right මං ඒක කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට interface එක බලා ගන්න හම්බ වෙනවා. මෙන්න මේ විදිහට right මෙන්න මේක තමයි ඉන්ටර්ෆේස් එක. ඉතින් ඔයාලට පේනවා ඉතින් ඉතින් මෙතන පුංචි ගේම් එකක් ගහන්න තියෙන අපිට මේකෙන් ක්‍රිප්ටෝ හොයන්න පුළුවන්. ක්‍රිප්ටෝ කරන්සි ඔයාලා දන්නවා ඇති ක්‍රිප්ටෝ ගැන මොනවද කියලා. ඔයාලා දන්නේ නැත්නම් අනිවාර්යෙන් මගේ channel එකත් එක්ක එකතුලා ඉන්න. මම ඉස්සරහා වීඩියෝස් වල අනිවාර්යෙන් කතා කරන්න මෙව්වා. right ඔයාලට මේක කරන්න තියෙන්නේ පුංචි දෙයයි. ඔයාලට බලා ගන්න හම්බ වෙනවා මෙන්න මේ විදිහට. ඔන්න මට හම්බුණා $10ක්. ඔයාලට තියෙන්නේ මෙන්න මේ විදිහට මේක මේ විදිහට මේ අර box එක ගන්න දෙලා තියෙන අපිට. ඔයාලට පේනවා අර box එකක් තියෙනවා. මේ පුංචි ගේම් එකක්. ඉතින් ඒ ගේම් එක වගේ තමයි අර box එක උඩට අපි ක්ලික් කරාම මෙන්න මේ විදිහට අපිට ඩොලර්ස් හම්බ වෙනවා. right ඔයාලට බලා ගන්න හම්බ වෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න හම්බ වෙනවා දම් පාටෙන් අපේ තියෙනවා energy එක. ඉතින් energy එක ටික ටික අඩු වෙනවා. ඔයාලට පේනවා ඉතින් හැම වෙලේම අපිට සල්ලි හම්බෙන්නේ නැහැ. නිකන් empty එකක් තියෙනවා. අපිට පොයින්ස් හම්බෙනවා. ඉතින් පොයින්ස් හම්බෙනවා. තව එතකොට පොයින්ස් විතරක් නෙවෙයි හම්බෙන්නේ. අපිට මෙන්න මේ විදිහට box එක ගත්තොත් සමහරවිට මොකද එනර්ජි එක හම්බෙනවා. අපිට එනර්ජි එක අනිවාර්යෙන් ඕන. අපේ එනර්ජි එක අඩු වුණාම අපිට උඩ පයින්න බෑනේ. right ඉතින් ඔයාලට මෙන්න මේ වගේ දේවල් ගොඩක් බලා ගන්න හම්බ වෙනවා. එතකොට තව ඔයාලට බලා ගන්න හම්බෙනවා මේකේ මුදල් උපයන්න පුළුවන් ඔප්ෂන් තව ගොඩක් තියෙනවා. ඉතින් අපිට මේ ඔප්ෂන් පාවිච්චි කරලා මුදල් උපයන්න පුළුවන්. ඉතින් ඔයා try කරලා බලන්න අනිවාර්යෙන්. ඔයා මේව ගැන දන්න කෙනෙක් නම් අනිවාර්යෙන් try කරලා බලන්න. දන්නේ නැත්නම් අනිවාර්යෙන් comment section එකේ comment එකක් දාන්න. මම අනිවාර්යෙන් කියලා දෙන්නම් කොහොමද මේකේ මේවා මුදල් උපයන්නේ කියලා. right ඉතින් මොකට බලා ගන්න නම් මෙන්න මේ ක්‍රම වල අපිට මුදල් උපයන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට මේක අපිට මේක withdraw කරගන්නේ එහෙම ඔයා දන්නේ නැත්නම් අපිට පුළුවන් මෙන්න මේ විදිහට අපේ account එකේ මෙන්න මේ විදිහට withdraw කරගන්න. right ඉතින් අනිවාර්යයෙන් මේක අපිට crypto currency වලට තමයි මේක withdraw කරගන්න වෙන්නේ. මෙන්න මේ විදිහට අපේ Binance account එකෙන් හරි මෙන්න මේ විදිහට අපේ තියෙන crypto account එකෙන් අපිට මේක withdraw කරගන්න පුළුවන්. ඔයාගේ මොකක් හරි Binance wallet එක හරි මොකක් හරි එකක් දීලා මෙතනින් withdraw කරගන්න පුළුවන්. ඔයාලට බලා ගන්න හම්බ වෙනවා මේ withdraw කරගන්න තියෙන එක්ක වගේ Binance එකේ wallet එකේ link එක දීලා ඉතින් එහෙම තමයි මේක withdraw කරගන්න තියෙන යාළුවනේ. ඉතින් ඔයාලා මම subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා තියාගන්න. ඉතින් මේ වගේ වටින වීඩියෝ ගොඩක් ඉස්සරහට මම අනිවාර්යෙන් අරන් එනවා. guys එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හංගමු. මේ වගේ තවත් ලස්සන වීඩියෝ බලාපොරොත්තු වෙමින් ඉන්න.